ඔයාගේ වාහනේ තෙල් කරන ප්‍රමාණය අඩු වුණාද? ප්ලග් මාරු කරත් ටියුන් අප් කරත් හරි ගියේ නැද්ද? ඔයාලා දන්නවද මේ වගේ දෙයක් ඔයාලා නොහිතන පුංචි සෙන්සර් එකකට කරන්න පුළුවන් කියලා? ඒ තමයි ඔක්සිජන් සෙන්සර් එක. වාහනෙන් පිටවන දුම් වල ඔක්සිජන් ප්‍රමාණය මැනලා එන්ජිමට කොච්චර පෙට්‍රල් ඕනේද කියලා තීරණය කරන්නේ මෙන්න මේ පොඩි සෙන්සර් එකෙන්. ලංකාවේ ට්‍රැෆික් එකත් එක්ක මේ පුංචි සෙන්සර් එකේ දැලි හෙවත් කාබන් බැඳෙන එක සාමාන්‍ය දෙයක්. මේකේ කාබන් බැඳුනම එන්ජිම ඩිටෙක්ට් කරන්නේ වාහනේ තෙල් මදි කියලා. එතකොට එන්ජිම අනවශ්‍ය විදියට පෙට්‍රල් පුච්චනවා. සෙන්සර් එක මාරු කරන්න කලින් විශේෂිත ක්ලීනර් එකක් භාවිතා කරලා මේක පිරිසිදු කරලා බලන්න. ඔයාගේ තෙල් ප්‍රශ්නෙට හොඳම විසඳුම මේක. ලක්ෂ ගාණක් දීලා සෙන්සර් මාරු කරන්න කලින් ඔයාලත් මේ පියවර කරලා බලන්න. ඔයාලගේ වාහනේත් ලීටරයකට කොච්චර තෙල් කරනවද? පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. වාහන රහස් දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න. අපි නිදුවර බොඩි ෂොප්, පන්නිපිටිය.